ඉක්මනට අපේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඉතින් අද අපේ හෙඩින් එකේ දාලා තියෙන ටිකක් වෙනස් විදිහට තමයි දාලා තියෙන්නේ. ඉතින් හැමෝම හොයන හොඳ වාහන, ඉතින් හොඳ වාහන හැමෝටම හම්බ වෙනවා අඩුයි. ඉතින් අපි අද මේක ගෙනෙන්නේ අපිට රෙකමන්ඩ් කරලා ගේන්න පුළුවන් වාහනයක්. ඉතින් මේක අපි ළඟටම ගිහිල්ලා අපි වීඩියෝ කරගත්ත වාහනයක්. මේ වාහනේ මහත්මයා මේ සෙකන්ඩ් වාහනයක් විදිහට තමයි මේ වාහනේ පාවිච්චි කරන්නේ. එයාගේ ළඟපාත වැඩ කරගන්න තමයි මේ වාහනේ පාවිච්චි කරනවා කියන්නේ. ඉතින් මේකේ ටයර් හතරම අලුතෙන්ම දාලා තියෙන්නේ බැටරියත් අලුතෙන්ම දාලා තියෙන්නේ. ඊට පස්සේ මේකේ අපි බැලුවා ගම් මෝට්ටු එහෙම ඉස්සරහා එන්ජින් එකේ පිටිපස්සේ ඒවා හොඳම විදිහට තියෙනවා. ඉතින් මේ බලන්න මේ පිටිපස්සේ කවර්ස් එහෙම දාලා තියෙනවා මේ ලයිට්ස් වලට. ඊට පස්සේ මේ වගේ තමයි පිටිපස්සේ පෙනුම තියෙන්නේ. සයිඩ් පෙනුමත් හොඳ මට්ටමේ තියෙනවා. ඉතින් මේ සාමාන්‍ය කට්ටියට ඕන ඉතින් ගත්ත ගමන් පදින්න ඉතින් මේ වගේ වාහන පොඩ්ඩක් හම්බ වෙනවා අඩුයි. ඒකයි අපි ඉතින් මේ වාහනේ අපි ළඟටම ගිහිල්ලා වීඩියෝ කරලා දැම්මේ. ඊට පස්සේ මේ වගේ කප් දාලා තියෙනවා. ඉදිරි පෙනුමත් බලන්න ඉස්සරහා හෙඩ්ලයිට් වලටත් නිකල් කවර්ස් දාලා තියෙනවා. ඊට පස්සේ මේ සයිඩ් මිරර් වලට කවර්ස් දාලා තියෙනවා. ඉතින් මේ වගේ වාහන පොඩ්ඩක් හම්බ වෙනවා අඩුයි. ඉතින් මේකේ අවුරුද්ද කියන්නේ මේක 2012 තමයි නිෂ්පාදනය කරලා කියලා තියෙන්නේ. අපි පොඩ්ඩක් මිලත් පොඩ්ඩක් බැලුවා ඉන්ටර්නෙට් එකේ සාමාන්‍ය මේ දවස්වල 25 24 මාර වගේ තමයි 2012 දාලා තියෙන්නේ. ඉතින් අය මේකේ මිල කිව්වේ අපිට ලක්ෂ විසිතුනයි හැත්තපහ. තව පොඩ්ඩක් එහෙම කරලා දෙන්නම් කියලා කියන වාහනේ පරීක්ෂාවෙන් පසු. ඉතින් සමහර කට්ටිය ෆෝන් එකෙන් නේ ගණන් අහන්නේ. ඉතින් ඔයාටත් කතා කරලා බලන්න පුළුවන් බිංදුව හැත්තෑ එකයි එකසිය තිස්පහයි හතලිස් හතයි අනූහත කියන නම්බරයට කතා කරොත් මේක විස්තර බලන්න පුළුවන්. ඉතින් මේක ඇතුලේ ගත්තොත් ලෙදර් සීට් ඔක්කොම ගහලා තියෙනවා. ඉතින් මේ ලෙදර් කවර්ස් එහෙම තමයි මේ වාහනේ දාලා තියෙන්නේ. ඒ හින්දා ඉතින් බය නැතුව ඔයාට අරන් පදින්න පුළුවන්. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. සුබ දවසක්.